7වෙනි වීඩියෝ එකට ඔබ සියලු දෙනාම සතුටින් පිළිගන්නවා. එහෙමනම් අපේ අද දින සාකච්ඡාව වෙන්නේ was අදහසක්. ඒ කියන්නේ B form එකේ අදහසක් අපි කොහොමද නැත යනත්තේ ප්‍රශ්නාර්ථය කරන්න කියන එක. එහෙමනම් අපි පසුගිය වීඩියෝ එකේ දීලා තිබ්බා වලට වාක්‍ය තුනක් කොහොමද ප්‍රශ්න කරගන්නේ කියලා. ඒ කියන්නේ අතීත කාලයේදී අපි ඒකත් සාකච්ඡා කරමින් ඊළඟ අපේ නැත යනත්තේ ප්‍රශ්නාර්ථයට යමු. අපේ තිබ්බා ඇය බස් එකේ හිටියා කියලා තිබ්බා. එහෙනම් හිටියා, හිටියේ නෑ, හිටියද්ද කියන එකයි අහන්න තියෙන්නේ. අපි කොහොමද හොඳයිද ඉස්සෙල්ලාම අපි ඒ කියන්නේ නැත යනත්තේ කියන්නේ නැතුව කෙලින්ම ප්‍රශ්න වලට යමුද? පුළුවන් වේද? උත්සාහ කරලා බලමු නේද? ඔව් එහෙමනම් බලන්නකෝ ඇය බස් එකේ හිටියද්ද? එහෙනම් දැන් ප්‍රශ්නයක් කරනකොට helping verb එක වාක්‍යයේ මුලට ගේන්න ඕනේ. දැන් තේරෙනවා බාහිරව දකින්නකොට වාක්‍ය දිහා මේ වාක්‍ය අතීත කාලේ හිටියද කියලා නහන්නේ, ඉන්නවද නෙවෙයි හිටියද. එහෙනම් අපිට අතීත කාලේ තියෙන helping verbs දෙක තමයි was එකයි were එකයි. එහෙනම් අපි බලමු කොහොමද අහන්නේ කියලා. එහෙනම් was ප්‍රශ්නයක් කරනකොට helping verb එක මුලට ගන්න ඕනේ. Was she in the bus? Was she in the bus? ඒ බස් එකේ හිටියද්ද? ඊළඟ වාක්‍යය තිබ්බා අපි ගෙදර හිටියා. එහෙනම් අපි ගෙදර හිටියා, අපි ගෙදර හිටියේ නෑ, අපි ගෙදර හිටියද වෙනවා. කොහොමද අපි එහෙනම් අහන්නේ? අපි ගෙදර හිටියද? එහෙනම් අපිත් එක්ක මොකද්ද ගන්න වෙන්නේ helping verb එක? were නේද? එහෙනම් අතීත කාලෙදී was were තියෙන්නේ. ඒක දැන් දන්නවා. I එක්කයි සියලුම මේක වචන subject එකයි was භාවිතා කරන්න අතීත කාලේ නම් වාක්‍ය. ඊට පස්සේ අපිට බහුවචන subject එක were කියන එක තියෙනවා. එහෙනම් අපි ගෙදර හිටියද කොහොමද ගන්නෙ? හදමුද affirmative එක ඉස්සෙල්ලාම. එහෙනම් කියන්නකෝ we were at home නේද? we were at home. එහෙනම් අපි ගෙදර හිටියේ නෑ කියන්නේ කොහොමද ඔයාලා? we were not at home. එහෙනම් ප්‍රශ්නයක් අහනවා අපි ගෙදර හිටියද? helping verb එක කියන වාක්‍ය වලට. එහෙනම් were we at home? were we at home? අපි ගෙදර හිටියද? තව වාක්‍යයක් ඊට පස්සේ දීලා තිබ්බ තුන්වෙනි වාක්‍යය හැටියට ඔයාගේ සල්ලි මේසෙ උඩ තිබුණා. ඔයාගේ සල්ලි මේසෙ උඩ තිබුණා. ඔයාගේ සල්ලි මේසෙ උඩ තිබුණේ නෑ කියන්න දැන් දන්නවා. තිබුණා කියන්න දන්නවා. එහෙනම් තිබුණාද කියලා අහනකොට අපි මොකද කරන්නේ? helping verb එක කියනවා වාක්‍යයේ මුලට. මොකද්ද අපේ helping verb එක? was කියන එක නේද? එහෙනම් was ගත්තා මුලට. ඊට subject එක හැටියට your money තිබ්බා. එහෙනම් was your money on the table? was your money on the table? ඔන්න ඔය ආකාරයට අපේ පසුගිය පාඩමේ question කරන්න තිබ්බ එක තමයි අපි ඔය සාකච්ඡා කරේ. එහෙමනම් අපි අද අතීත කාලේ වාක්‍ය ඔන්න නැත්තේ ප්‍රශ්නාර්ථය කරන හැටි කියලා දෙන්න හදන්නේ ස්වරූප හතරම කතා කරලා අවසන් කරන්න හදන්නේ. එහෙමනම් බලන්න negative question නැත යනත්තේ ප්‍රශ්නාර්ථය. අපි නැත යනත්තේ ප්‍රශ්නාර්ථය හදනකොට දැන් දන්නවා මොකද්ද අපි කරන්න ඕනේ කියලා. මතක් කරන්නකො බලන්න. අපි ඉස්සෙම්මාවල මොකද කරේ? නැත යනත්තේ ප්‍රශ්නාර්ථය. අපේ වාක්‍ය හිතන්න ඇය රෝහලේ හිටියා. බලන්න she was in the hospital නේ. ඇය රෝහලේ හිටියේ නෑ වුණා නම් මොකද උනේ? she was not in the hospital. ඇය රෝහලේ හිටියද? ප්‍රශ්නේ ඇහුවා helping verb එකේ වාක්‍යයේ මුලට. එහෙනම් was she in the hospital? දැන් අපිට අහන්න ඕනේ ඇය රෝහලේ හිටියේ නැද්ද? එහෙනම් හිටියේ නැද්ද කියලා අහනකොට අපි කරන්නේ අපේ helping verb එක දැන් නැද්ද කියලා කියන්නේ. දැන් මම එදත් පැහැදිලි කරලා දුන්නානේ වීඩියෝ වල. නැද්ද කියනකොට ඔයාලට තේරෙනවා ඒ කියන්නේ නෑ කියලා ද කියලා තමයි නැත යනත්තේ ප්‍රශ්නාර්ථයක් හදනවා. එහෙනම් මේ නෑ කියන්න අපට අනිවාර්යයෙන්ම දන්නවන්න කියන එක ඕන වෙනවා. ප්‍රශ්නයක් කරන්න helping verb එක වාක්‍යයේ මුලට ගන්න ඕනේ. මේ දෙකම එකතු කරගෙන අපි කරනවා short form එක කියලා කියන්නේ කෙටි ස්වරූපය අපිට ඕන වෙනවා. එහෙනම් was not කෙටි වෙනකොට wasn't වෙනවා.
were not කෙටි වෙනකොට weren't වෙනවා. එහෙනම් අපි බලමු කොහොමද අපේ වාක්‍ය හැදෙන්නේ කියලා. ඇය රෝහලේ හිටියේ නැද්ද? දැන් බලන්න දැන් මම හිතනවා ලිව්වත් නැතත් දැන් තමන්ගේ මතකයේ තුල තියෙනවා. නමුත් අපි එක වාක්‍යයක් හදලා බලමු පාරක් නේද? එහෙනම් ඇය රෝහලේ හිටියා කිව්වහම කොහොමද අපි ලියන්නේ? She was in the hospital. ඔය ඇය රෝහලේ හිටියානේ. දැන් අපිට ඕනේ ඇය රෝහලේ හිටියේ නෑ කියන්න ඕනේ නේද? ඇය රෝහලේ හිටියේ නෑ කියන්න ඕනේ. එහෙනම් අපි මොකද්ද කරන්නේ නෑ කියන්නේ? She helping verb එක ළඟ මොකද කරන්නේ? not එකතු කරා. එහෙනම් she was not කොහෙද? in the hospital. එහෙනම් දැන් අපිට අහන්න ඕනේ ප්‍රශ්නයක්. ඇය රෝහලේ හිටියද කියලා අහන්න ඕනේ. එතකොට දැන් දන්නවා ඔයාලා හැමෝම මේ අපිට helping verb එක තියෙනවනේ මේ is, am, was, will be, shall be කියන්නේ. අන්න ඒ helping verb එක අපි ගේනවා ප්‍රශ්නයක් කරන්න ඕන නම් මුලට. එහෙනම් මේ was කියන එක ගෙනාවා මුලට නේද? was ඊළඟ subject එක ගත්තා. she in the hospital. එහෙනම් ඇය රෝහලේ හිටියද කියලා ඔය ඇහුවේ. දැන් අපිට අහන්න ඕනේ ඇය රෝහලේ හිටියේ නැද්ද කියලා. එහෙනම් නෑද නෑ කියලා ද අහනවා. එහෙනම් නැත්te නැත්te ප්‍රශ්නත් නෑ කරන්න මොකද්ද අපි එහෙනම් කරේ? not එකතු කරා. ප්‍රශ්නයක් කරන්න මොකද්ද කරේ? helping verb එක වාක්‍යයේ මුලට ගෙනාවා. එහෙනම් බලන්නකො මෙන්න helping verb එක නේද? එහෙනම් මේ helping verb එක ගෙනාව වාක්‍යය කොහෙටද? මුලට. මුලට ගෙනත් was මෙන්නේ. දැන් නෑ කියන එකත් අපිට ඕනේ නෑ. නැත්te නැත්te ප්‍රශ්නාර්ථයක් නේ. එහෙනම් wasn't කියලා කෙටි කරන්න ඕනේ. was not මෙතන not කියලා අපි කියන්නේ නැහැ. කෙටි කරනවා. එහෙනම් wasn't she in the hospital වෙනවා. wasn't she in the hospital. ඔන්න ඔය ආකාරයට අපිට නැති නැති ප්‍රශ්නාර්ථය නිර්මාණය කරන්න පුළුවන් වෙනවා. එහෙමනම් අපි බලන්න මම ඒ දවස්වල දුප්පත්ව සිටියා. ඊළඟ අපේ වාක්‍යය තිබ්බේ නේද? මම ඒ දවස්වල දුප්පත්ව සිටියා. එහෙනම් දැන් අපි කොහොමද කියන්නේ? මම ඒ දවස්වල දුප්පත්ව හිටියේ නැද්ද කියලා අහන්න ඕනේ. එහෙනම් අපි helping verb එක ගේන්න වෙනවා මොකද්ද? මුලට අරගෙන ඊට පස්සේ not කියන එකත් මුලට අරගෙන කෙටි කරන්න ඕනේ. දැන් මම ගැනනේ කියලා තියෙන්නේ නේද? මම. එහෙනම් මමත් එක්ක දන්නවා was කියන එක ගන්න කියලා. I ඇතුළේ සියලුම ඒකවචන subject එක අතීත කාලේ අපි was කියන helping verb එක ගන්නවා. එහෙනම් was ගත්ත මුලට was අරගෙන not කෙටි කරන්න අරගෙන. එහෙනම් wasn't I මොකද්ද කියන්නේ දුප්පත් වෙන කියන්නේ? එහෙනම් wasn't I poor ඒ දවස්වල කියනකොට those days වෙනවා. wasn't I poor those days. ඊළඟට අපේ තව වාක්‍යයක් තිබ්බා අම්මා ඒ වෙලාවේ සතුටින් හිටියා නේ. අම්මා ඒ වෙලාවේ සතුටින් හිටියා. එහෙනම් දැන් අපිට කියන්නනේ අම්මා ඒ වෙලාවේ සතුටින් හිටියා. අපි එකක් හදමු බලන්න ආයෙ පාරක් මතකයට එයිද කියලා බලන්න. අම්මා ඒ වෙලාවේ සතුටින් හිටියා. mother was happy at that time. at that time කිව්වෙ මොකද අපි? ඒ වෙලාවේ කියන්නේ සතුට තමයි අපි happy කිව්වේ. එහෙනම් අම්මා ඒ වෙලාවේ සතුටින් හිටියේ නෑ කියද්දි කොහොමද කිව්වේ? mother was not happy at that time. නම් ප්‍රශ්නේ ඇහුවා මොකද්ද අම්මා ඒ වෙලාවේ සතුටින් හිටියද කියලා ඇහුවා. එහෙනම් was mother happy at that time. දැන් අපිට අහන්න ඕනේ අම්මා ඒ වෙලාවේ සතුටින් හිටියේ නැද්ද? එහෙනම් මොකද්ද කරන්නේ? helping verb එක ගේන වාක්‍යයේ මුලට ඊට පස්සේ not කියන එකත් අරගෙන කෙටි කරන්න. එහෙනම් was not කෙටි වෙනකොට wasn't වෙනවා. එහෙනම් wasn't mother happy at that time. wasn't mother happy at that time. එහෙනම් තව වාක්‍යයක් අපි දීලා තිබ්බා මම අසනීපෙන් හිටියේ. එහෙනම් කොහොමද අපි කිව්වේ? I was ill. මම අසනීපෙන් හිටියේ නෑ. I was not ill නේ. එහෙනම් මම අසනීපෙන්ද හිටියේ was I ill. මම අසනීපෙන් හිටියේ නැද්ද? කොහොමද එන්නේ? wasn't I ill. ඊට පස්සේ අවසාන වාක්‍යය හැටියට තිබ්බා අපි බස් නැවතුම්පලේ හිටියා.
අපි බස් නැවතුම්පලේ හිටියා. එහෙනම් කොහොමද ඒක අපි අහන්නේ? අපි බස් නැවතුම්පලේ හිටියේ නැද්ද කියලා. එහෙනම් ඉස්සල්ලාම් කියමු අපි බස් නැවතුම්පලේ හිටියා. We were in the bus stand. අපි බස් නැවතුම්පලේ හිටියා. දැන් අපි බස් නැවතුම්පලේ හිටියේ නෑ කියා ගන්න ඕන නම් අපි මොකද කරන්නේ? We were ළඟට not එකතු කරන්නේ. We were not in the bus stand. දැන් අහනවා ප්‍රශ්නයක් අපි බස් නැවතුම්පලේ හිටියද කියලා අහනකොට ප්‍රශ්නයක් කරනකොට දන්නවා අතීත කාලයේදී helping verb එකක් ඒ කියන්නේ was were කියන helping verb දෙකෙන් එක ගැලපෙන එකෙන් අපි ගේනවා මුලට ඒ helping verb එක. එහෙනම් කොහොමද අහන්නේ? Were we in the bus stand? Were we in the bus stand? එහෙනම් අපි නැත්නම් ප්‍රශ්නාර්ථයක් කරනකොට කරන්නේ were කියන එක හරි was කියන එක හරි නැත්නම් helping verb මුලට අරගෙන අපි not not අරගෙන කෙටි කරනවා. එහෙනම් was not කෙටි වෙනකොට wasn't උනා, were not කෙටි වෙනකොට weren't වෙනවා. weren't වෙනවා. W E R E N උඩකම T වෙනවා. තේරෙනවනේ? එහෙනම් weren't we in the bus stand? ඔන්න ඔය ආකාරයට අපිට නැත යනත්තේ ප්‍රශ්නාර්ථය නිර්මාණය කරන්න පුළුවන් වෙනවා. අපි දැන් චුට්ටක් සාකච්ඡා කරමු එක වාක්‍යයක් අරගෙන කොහොමද මේ වර්තමානයේට අතීතයට පොඩ්ඩක් කොයි ආකාරද වාක්‍යයක් හදාගන්නේ කියලා බලන්න. එහෙමනම් බලන්නකො අපි සරලවම අපිට පැහැදිලිවම ගන්න පුළුවන් අම්මා ගෙදර ඉන්නවා කියන වාක්‍යය හිතන්නකො. දැන් අම්මා ගෙදර ඉන්නවා කොහොමද අපි ගත්තේ? mother is at home කියලා. අම්මා ගෙදර දැන් හිටියා වුණා නම් මොකද වෙන්නේ? mother was at home වුණා. අම්මා ගෙදර නෑ වුණා නම් මොකද කරන්නේ අපි? වර්තමානයයි නේ. එහෙනම් mother is not at home වෙනවා. හැබැයි අම්මා ගෙදර හිටියේ නෑ වුණා නම් ඔන්න බලන්න දෙකේ වෙනස. අම්මා ගෙදර හිටියේ නෑ අතීතයට යනවා. එහෙනම් mother was not at home. එහෙනම් අම්මා ගෙදර ඉන්නවද කිව්වම ආයෙ එනවා මොන කාලෙටද? වර්තමාන කාලෙට. එතනදී අපි කියනවා is mother at home. එහෙනම් අම්මා ගෙදර හිටියද කියලා අහනකොට යනවා අතීත කාලයට ඔන්න. එතකොට අපි අහනවා was mother at home. අම්මා ගෙදර නැද්ද කියලා ඇහුවොත් ඒක වර්තමාන කාලයට එනවා. එහෙනම් isn't දන්නවා helping verb එකයි not කියන එකයි මුලට අරගෙන කෙටි කරන්න ඕනේ. is not කෙටි වෙනකොට isn't වෙනවා. එහෙනම් isn't mother at home වුණා. එහෙනම් අපිට අහන්න ඕනේ අම්මා ගෙදර හිටියේ නැද්ද කියලා අහන්න ඕනේ. එතකොට අපි යනවා අතීත කාලයේදී ඔන්නේ නැත යනත්තේ ප්‍රශ්නාර්ථය. එහෙනම් wasn't mother at home. මම හිතනවා දැන් ඔන්න ඔය ආකාරයට අපිට යම්කිසි අවබෝධයක් මේ පාඩම් තුල වර්තමාන කාල විපෝමකේ වර්තමාන කාලේ අතීත කාලයේ සම්බන්ධයෙන් අවබෝධයක් ටිකක් හරි ඇති කියන විශ්වාසය මට තියෙනවා. එහෙමනම් ඔයාලා නැත නැත්තේ ප්‍රශ්නාර්ථය හදන්න. අර වාක්‍ය තුනක් අපේ දීලා තියෙනවනේ. ඇය බස් එකේ හිටියා කියන එක තියෙනවා. ඊට පස්සේ අපි ගෙදර හිටියා කියන එක තියෙනවා. ඔයාගේ සල්ලි මේසෙ උඩ තිබුණා කියලා තියෙනවා. එහෙනම් අහන්න වෙන්නේ දැන් ඇය බස් එකේ හිටියේ නැද්ද කියලා අහන්න. දැන් ඔයාලට පුළුවන් නම් දැන් ලියන්නේ නැතුව ওই විදිහට ඇය බස් එකේ ඉන්නවා කියලාත් හදන්න බලන්න. නෑ කියන්න. ඉන්නවද අහන්න නැද්ද අහන්න. එහෙනම් හිටියේ නෑ හිටියද හිටියේ නැද්ද? ඔන්න ඔය ආකාරයට බලන්න උත්සාහ කළා. එහෙනම් B ෆෝම් එකේ වාක්‍යයක් කොයි ආකාරද අපි වර්තමාන කාලයෙන් අතීත කාලයෙන් නිර්මාණය කරන්න කියලා. එහෙමනම් අපි අවසානට අපිට කතා කරන්න තියෙන්නේ අනාගත කාලය. අනාගත කාලයට අපි ඉන්නවා will be shall be. එතකොට අපිට මම හිතනවා සෑහෙන අදහස් ප්‍රමාණයක් කෙනෙක් කොහේ හරි දැන් ඉන්නවා කිව්වා වගේම බලන්නකො ඉන්නවා කවුද කොයි වගේද යම් දෙයක් කොතනක තියෙන යම් දේවල් කොයි වගේද ඕ වගේ වර්තමාන කාලේ අපි කිව්වා වගේම කතා කරනවනේ. එහෙමනම් ඒව වගේම අතීතයකුත් තියෙනවා අනාගතයකුත් තියෙනවා. ඒතර මේ කියන කොටස් ටික එකතු වෙනකොට අපිට අපේ අදහස් වලින් සෑහෙන කොටසක් කියා ගන්න ඒ කියන්නේ කතා කරන්න ලියන්න තේරුම් ගන්න පුළුවන් වෙන විදිහට අපි උත්සාහ කරොත් අපිට ඒ කියන කොටස මනස කියන්නේ අපහසුකින් තොරව තේරුම් ගන්න පුළුවන් වෙයි. එහෙමනම් අපි ඊළඟ වීඩියෝ එකේ අපේ අනාගත කාලයේ will be shall be සාකච්ඡා කරනවා. ඔයාලා වාක්‍ය හදලා උත්සාහ කරලා බලන්න පොඩි හරි සතුටක් දැනෙනවද කියලා වෙනදට වඩා අපිට යම් චූටි අදහසක් ප්‍රකාශ කරගන්න. ඒ කියන්නේ කතා කරන්න හරි ලියන්න හරි තේරුම් ගන්න හරි පොඩි හරි වෙනසකින් හැකි වුණාද කියලා බලන්න. එහෙම හැකි වුණා නම් මම හිතනවා මම සාර්ථකයි කියලා.